සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා PS GEEK YouTube channel එකට. අද කතා කරන්න යන්නේ Facebook එකේ එහෙම තියෙනවා අමුතු විදිහට emoji එක දාගෙන හදපු message අන්නේ වගේ message හදන්නේ කොහොමද කියලා තමයි අද කතා කරන්නේ. හරි මුලින්ම Play Store එකට යන්න ඕන. ai.emoji art funbox කියන එක සර්ච් කරන්න ඕන. ඊළඟට මෙන්න මේ ඇප්ලිකේෂන් එක තියෙනවා. මම මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරන් තියෙන්නේ. මේ ඇප් එකෙන් මේ 14ක් වගේ තියෙන මේක ඉන්ස්ටෝල් කරලා ඕපන් කරගන්න. ඊළඟට මේකේ මෙහෙම කැටගරි තියෙනවා. අපිට ඕන කැටගරි එකක් තෝරගන්න පුළුවන් මේ විදිහට. ඊළඟට මෙතනින් best written popular කියලා ඔප්ෂන් තුනක් තියෙනවා. මේකේ මෙන්න මේ විදිහට කැටගරි එකක් තෝරගන්න. ඊළඟට මෙන්න මේ වගේ හදපු emoji ඕන තරම් තියෙනවා. emoji හදපු message මෙන්න මේ වගේක් ඔයගොල්ලන්ට මේ විදිහට කොපි කරලා ඕනම තැනක පේස්ට් කරන්න පුළුවන්. WhatsApp වල හරි Facebook වල හරි මේ විදිහට පෝස්ට් මේක කමෙන්ට් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ වගේ තියෙනවා. මම දැන් මේකක් කොපි කරලා පෙන්නන්නම්. හරි මම අර විදිහට කොපි කරපු මැසේජ් එක මෙතෙන්ට පේස්ට් කරගන්න. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මම කොපි කරපු message එක paste කරපු විදිය. ඊළඟට ඔයගොල්ලන්ට මේකෙන් අපිට මේකක් ක්‍රියේට් කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදියට මේ ප්ලස් මාක් එක ක්ලික් කරලා ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති මේවා තෝරගන්න පුළුවන්. මම මේ විදියට තෝරගන්නවා. ඊළඟට ඔයගොල්ලන්ට මේක මේ වගේ කැමති emoji එකක් දාලා මෙහෙම හදාගන්න පුළුවන්. හරි මේ වීඩියෝ එක හොඳ නම් වීඩියෝටත් ලයික් එකක් දාලා channel එක subscribe කරලා bell notification එක ක්ලික් කරන්න. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.